Hello guys, කොහොමද ඔයාලට ඔන්න අදත් කස්ටමයිස් ටී-ෂර්ට් ප්‍රින්ට් කරන්න යන්නේ. ඉතින් මේ කස්ටමර් ඉල්ලුවේ කොලර් එක තියෙන නේවි බ්ලූ ටී-ෂර්ට් එක. ඉතින් එයාලගේ ලෝගෝ එක ෆ්‍රන්ට් එකේ ප්‍රින්ට් කරලා බැක් සයිඩ් එකේ ප්‍රින්ට් කරන්න කිව්වා ක්‍රූ කියලා. ඉතින් ක්‍රූ කියලා බැක් එකේ ප්‍රින්ට් එක දාලා එයාලගේ ඉන්න ක්‍රූ එකේ ඉන්න මෙම්බර්ස්ලාගේ නම් ටික දාලා නම අතට දාලා ප්‍රින්ට් එක තමයි ඉල්ලුවේ. ඉතින් මේ තියෙන්නේ අතට දාපු ප්‍රින්ට් එක. ඉතින් ගයිස් ඔයාලටත් පුළුවන් මේ වගේ එක ටී-ෂර්ට් එකක් වුණත් ප්‍රින්ට් කරගන්න. ඔයාලගේ බිස්නස් එකක් තියෙනවා නම් කොලර් එක තියෙන ටී-ෂර්ට් තියෙනවා. නැත්නම් ඔයාලා කැමති විදියට ඔයාලා ආස විදියට නෝමල් ටී-ෂර්ට් එකේ වුණත් අඳින්න පුළුවන්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් අපේ TikTok එකේ අපි කරපු ඒවා තියෙනවා. ගොඩක් කට්ටිය කස්ටමයිස් ඩිසයින් තමයි ඉල්ලලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ ටී-ෂර්ට් අපෙන් ඕඩර් කරගන්න. ඉතින් කරන්න තියෙන අපේ WhatsApp number එක තියෙනවා TikTok bio එකේ. අපිට WhatsApp message එකක් දාලා ඔයාලට full details දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලා ලෝගෝ එකක් හරි මොකක් හරි ඩිසයින් එකක් හරි එවනවා නම් ඔරිජිනල් ඉමේජ් එකක් වෙන්න ඕන. එතකොට තමයි ක්වොලිටි එකට ඔයාලට ලස්සනට ප්‍රින්ට් එක කරගන්න පුළුවන්. නැත්තම් ක්වොලිටි එක නැතුව යනවා ප්‍රින්ට් එකේ. ඉතින් ඒ වගේම අපි ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි කරනවා. ඔයාලට තියෙන්නේ WhatsApp message එකක් දාලා ඔයාලගේ ඩිසයින් එක මොකද්ද කියලා කියන්න, කොහොමද ප්‍රින්ට් වෙන්න ඕනේ කියලා. ඉතින් අපි ප්‍රින්ට් කරලා ඔයාලගේ ගෙදරටම එවනවා. ඒ වගේම ගයිස් ඔයාලා ඕඩර් එකක් දානවා නම් අනිවාර්යයෙන්ම අපෙන් සයිස් චාට් එක ඉල්ලලා ඒක චෙක් කරන්න අමතක කරන්නත් එපා. මොකද අපි කස්ටමයිස් ටී-ෂර්ට් රිටර්න් කරන්නෙත් නෑ, ආයිත් ඒක මාරු කරලා දෙන්නෙත් නෑ. මොකද ඒක ඔයාලට විතරක් අපි ප්‍රින්ට් කරලා දෙන නිසා. ඉතින් ගයිස් මේ විදිහට තමයි මේ ටී-ෂර්ට් එක ප්‍රින්ට් කරලා ඉවරුනේ. එහෙනම් ගයිස් මම අදට ගිහිල්ලා එන්නම්. මම මිස්ටර් රූට්ස් ඔන්ලයින් ස්ටෝර් එකේ උදාර මිති. අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.